අයිබෝන් අපිට ඊයේ රෑ ස්නෝ කරා. මේ තමයි පළවෙනියටම මේට ස්නෝ කරේ. මොකද මේ අවුරුද්දේ මේ ස්නෝ කරේව නැහැ දිගටම. ඉතින් අද ටිකක් ස්නෝ කරලා තියෙනවා. මේ ඒ කියන්නේ ඊයේ රෑ තමයි ස්නෝ කරේ. මේ ඔයාලට ඒ වීඩියෝ මම ඒ වෙලාවෙත් වීඩියෝ කරා. මේ ඒ වීඩියෝ එක ඔයාලට දාන්න. අපි යනවා මේ මැක්ස්ව පොඩ්ඩක් මේ වටේ ඇවිද්දවලා ඊට පස්සේ තමයි අපි පාක් එක පැත්තේ මේ යන්න හිතුවා මේ පොඩ්ඩක්. මොකද මැක්ස්ව ගෙනියන්න බෑ. මොකද යාට මේ කකුල් වලට ගොඩක් අමාරුයි. මේ අද ටිකක් ස්නෝ කරලා තියෙන හින්දා. මේ තියෙන බෑක් යාඩ් එක. ඉතින් අපි ලොකුවට බලාපොරොත්තු වෙන්නේ නැහැ ස්නෝ කරයි කියලා. මොකද දැන් දිගටම මේ වින්ටර් එකේ ස්නෝ කරන්න වගේ යනවා නෑ. ඉතින් ඒක නිසා එච්චර ලොකු බලාපොරොත්තුවක් හිටියේ නෑ. හැබැයි රෑ 9 විතර වෙනකොට තමයි මේ ටිකක් ස්නෝ කරන්න ගත්තේ. මේ වෙනකොට ඉතින් අර ගස් කොළන් වල කොළ පාට නැතුව ටිකක් ඇස්වලට එහෙම අමාරු වෙනින්නේ. ඉතින් එතකොට හැබැයි අර සුදු පාටට ස්නෝ කරලා දැක්කහම හරි සතුටුයි ඉතින්. නමුත් ඉතින් ගොඩාක් ස්නෝ කරා නම් එහෙම අපිට වෙන්නේ උදේ පාන්දරම නැගිටලා මෙතන ඇවිදින තීරුව, ඒ කියන්නේ ෆුට් පාත් එක අනිවාර්යයෙන්ම සුද්ධ කරන්න වෙනවා. නැත්තම් කවුරු හරි එතන යනකොට වැටුනොත් එහෙම ඒ බිල රෝහල් බිල හිටන් ගෙවන්න වෙනවා. ඉතින් ඒක නිසා මේ ගොඩාක් ස්නෝ කරපුවාම කොච්චර උදේ මේ අමාරුණත් නැගිටලා සුද්ධ කරන්න වෙනවා. ඉතින් මේ විදිහට වැටුණාට ඊට පස්සේ වැස්ස නිසා ගොඩක් ස්නෝ දිය වෙලා ගියා. ගිය සතියේ වීඩියෝ එකක් දැම්මේ නැති හින්දා සමහරව අහලා තිබ්බා. මේ මොකද ඒකට හේතුව මේ මම ටිකක් බිසි වෙලා හිටියා. මගේ Instagram page එකක් තියෙනවා product review කරන. ඉතින් ඒකට පොඩ්ඩක් මහන්සි වුණා. මොකද YouTube එකට කරන්න ගත්තට පස්සේ ඒක ටිකක් මට අතෑරිලා තිබ්බේ. ඉතින් ඒක නිසා මේ ටිකේ ගොඩක් ඒක වෙනුවෙන් වැඩ කරා. ඒකයි මේ වීඩියෝ එකක් දැම්මේ නැත්තේ. නමුත් මම කැමති හැම සතියෙම වීඩියෝ එකක් දාන්න. ස්නෝ කරපු දවසට වැඩියෙන්ම සතුටු වෙන්නේ මෙයා තමයි. පේනවනේ මේ එක සැරයක් දුවලා ඇවිල්ලා වැටුණා. ඊට පස්සේ ආපහු ගෙදර ඇතුළට යන්න වගේ හැදුවා. අපි ඉතින් ස්නෝ කරයි කියලා එච්චර ලොකුවට බලාපොරොත්තු වෙන්නේ නැහනේ. ඉතින් ඒක නිසා මේ වයිපර්වත් ඇදලා තිබ්බේ නැහැ. මොකද ඒක නැත හෙට උදේට යනකොට සුද්ධ කරන්න වෙනවනේ. ඉතින් ඒක නිසා මේ වයිපර් එක ඇද්දෙත් ස්නෝ වැටෙන්න ගත්තට පස්සේ කලින් සමහරු ඉල්ලලා හිටියා මගෙන් ස්නෝ වැටෙන වෙලාවට වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා මේ සැරේ මට එහෙම වීඩියෝ එකක් කරන්න බැරි වෙයි කියලා. ඉතින් ස්නෝ වැටෙන වෙලාවට හරි ලස්සනයි එළියේ ඉන්න එක. හැබැයි ටිකක් අමාරුයි. අර පේනවා දැවිල්ලා දුවනවා මට සෙල්ලම් කරන්න අන ගහන්නේ. ස්නෝ කරපු දවසට මැක්ස් එළියට යනවා ඇතුළට එනවා. එළියට යනවා ඇතුළට එනවා. එහෙම තමයි ඉන්නේ. ස්නෝ දැකලා සතුටට නටනවා ඉවරයක් නැහැ. මේ වගේ ටිකක් හරි ස්නෝ කරපු හින්දා හොඳයි. යාට ටිකක් හරි සතුටු වෙන්න පුළුවන් වුණා මේ සැරේ වින්ටර් එකේදී. ගොඩක් ස්නෝ දැන් දිය වේගන යන්නේ. මොකද ටික ටික මේ පොද ගහනවා වගේ වහිනවත් එක්ක. ඉතින් එතකොට ටිකක් දිය වේගන යනවා. මේ අපි පහුවදා උදේ 10ට විතර වගේ තමයි ගියේ ඇවිදින්න. මෙට්ටේකුත් දාලා තියෙනවා. හැබැයි ඒක හොඳට කවර් කරලා තියෙන එක නම් හොඳයි ඇත්තටම. කවර් කරන එක ගොඩක් හොඳයි. එහෙම තමයි දාන්න ඕනේ. ඒ වගේ බඩු මේ හරියේ නම් අපින්න හරියේ නම් හරියට තියෙනවා ගොඩක් ලාට. බුටු සෙට් අරව මේවා මං පෙන්නලක් තියෙනවා ඊට කලින් මේ වීඩියෝ එක ගොඩක් මේ එළියෙම තියෙනවා ඒ වගේ දේවල්. ඒ වුණාට ඒ වගේ ඒවා ගන්නකොට ටිකක් පරිස්සම් වෙන්න ඕනේ හේතුත් තියෙනවා.
දවසක ඒ ගැන ලී බඩු ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම්. ස්නෝ කරත් කුණු ට්‍රැක්ටරේ වැඩ. අපි දැන් මැක්ස් දාලා ගෙදරින් ඔන්න පාක් එකට යන්න ගත්තේ මේ. මොකද මැක්ස් ගෙනියන්න බෑ. මෙයාගේ කකුල් වලට ගොඩක් මේ වුණොත් එහෙම ඒක නිසා මේ ගෙනියන්න බයයි. එහෙම යනවා නම් අර කකුල් වලට සපත්තු වගේ දාන්න ඕනේ. ඉතින් එයා ඒව දාන්නත් එච්චර කැමති නෑ. ඉතින් මේ ඒක නිසා මැක්ස් පොඩි රවුමක් ගෙනිහින් ගෙදර තියලා තමයි අපි මේ ඇවිදින්න යන්නේ පාක් එක පැත්තට. මේ ගස්වල ටික ටික දළු දාගෙන එනවා. මේ හැබැයි ස්නෝ රැඳිලා තිබ්බේ නැහැ. මොකද ඊට වැස්සත් එක්කමනේ තමයි ස්නෝ ආවේ. ඉතින් ඒක නිසා මේ ඒවා දිය වෙලා වැටුණා. ඉතින් ඒක නිසා ගස්වල රැඳුන්නේ නැහැ. හැබැයි ඉතින් පොළොවේ තියෙන අලුතෙන් ඇවිල්ලා තියෙනවා මල් හැදෙන්න එහෙම ගස්. ඉතින් මේවේ දළු දාගෙන එන්නේ. ඒවට නම් මොනවත් හානියක් වෙන එකක් නැහැ. හැබැයි පොළොවේ තියෙන ඒවට මොකක් වෙයිද දන්නේ නැහැ මේ. මොකද ඒවා මේ මතුවෙලා තිබ්බා මල් එහෙම අලුතෙන් ගස්වල මේ සමහර ඒවා චුට්ටක් පොහොට්ටුත් තිබ්බා. ඉතින් ඒවා නාස්ති වෙයිද දන්නේ නැහැ දැන් ස්නෝ වැටුණා. මොකද අපිට කලින් ස්නෝ කරේ නැහැ. මේ පෙබරවාරි අග තමයි ස්නෝ කරේ. මේ වගේ ටිකක් ස්නෝ කරනකොට හොඳයි. මොකද ඒක කරදරයක් නෙවෙයි. අර ගොඩාක් ස්නෝ කරනවා නම් ටිකක් අමාරුයි. ඉතින් එතකොට හැබැයි ඉතින් මේ තියෙන පරිසරයට මේ ස්නෝ වැටුනහම මොකද කොළ නෑ ඒ වගේ තියෙන පරිසරයට ස්නෝ වැටුනහම මේ පරිසරේ ලස්සනක් තියෙනවා. ඉතින් අපි උනත් ආසයි ඉතින් ස්නෝ දකින්නත්. මේ තියෙන තාරාවන්ගේ අඩි අපිට මෙහෙම අඩුවෙන් ස්නෝ කරලා තිබ්බට අපිට උඩින් ඉන්න ගොඩක් කියන්නේ උඩ පැතිවලට ගොඩක් තදින් ස්නෝ කරලා තියෙනවා. අඟල් 5ක් 6ක් අඟල් 12 විතර උඩටම වෙනකොට ඉතින් මේ ඒක නිසා මේ එයාලට වඩා ගොඩක් අපිට තියෙන්නේ අඟල් 1ක් 3ක් අතර වගේ පරිතරේ තමයි. ඒ කියන්නේ මේ බලපුවම නම් පේන්නේ අඟල් 1ක් විතර ස්නෝ කරලා තියෙන බවක් තමයි පේන්නේ. මේ හරි? මේවා නේ මුවන්ගේ අඩි. අපිට ඉතින් ටිකක් සාමාන්‍ය මට්ටමක සීතලක් තමයි තිබ්බේ. හැබැයි ඉතින් හොඳට ලෑස්ති වෙලා යනකොට එහෙම ඉතින් නෝකරා කියලා එච්චර ලොකුවට සීතල දැනෙන්නේ නැහැ. ඔන්න අපි පාක් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. මේකේ වටේම ස්නෝ තියෙනවා. ඊයේ ස්නෝ කරාට පස්සේ ආපහු වැස්සත් එක්ක ඉතින් ආවේ. ඒක නිසා මේ ගොඩක් අර ගස්වල තිබ්බ ස්නෝ දිය වෙලා ගියා. නැත්නම් අර ගස්වල ලස්සනට තිබ්බ. ඉතින් මේ
මට ඕන වුණා ඉන්ස්ටාග්‍රෑම් එකේ දාන්න ෆොටෝ ටිකක් ගන්නත්. ඒකින් තමයි ආවේ ඇත්තටම පාක් එකේ. මොකද ලස්සනයිනේ වතුරත් එක්ක ස්නෝ ඇටිලා තියෙනකොට කියලා. එනාට දැන් ටිකක් අඩුයි. දැන් ඊයේ රෑ නම් ගොඩාක් තිබ්බා. ඔයාලා දකින්න ඇති මේ වීඩියෝ එකේ. අනිත් එක ගොඩක් අවුව තිබුණෙත් නෑ. ටිකක් අර වැහි අඳුරු ගතියක් තමයි තිබුණේ එළියේ. එතකොට ඉතින් හොඳට ෆොටෝ ගන්න එහෙම නම් අමාරුයි ටිකක්. එළිය අඩුයිනේ. එහෙමනම් ආපහු අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න. ඒකටක මේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. මේ සතියෙම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්.